දැන් හිතන්න අඳුරු කුටියක් තියෙනවා. ඒ අඳුරු කුටියේ කළු කූසෙක් නැහැ. ඒත් අපි ඒ අඳුරු කුටියේ ඇතුලේ ඉඳගෙන ඒ අඳුරු කුටියේ නැති කළු කූසෙක්ව ඒ අඳුරු කුටිය තුලම සොයනවා. පස්සේ පස්සේ මේ කතාව විවිධ ශේත්‍ර හා සම්බන්ධව අද භාෂාවෙන් කියනවා නම් ටිකක් විද්‍යාත්මක වෙන්න පටන් ගන්නවා. ඒ මෙන්න මේ විදිහට දර්ශනවාදය යනු අඳුරු කුටියක් තුල කළු පූසෙක්ව සෙවීමය. පාරභෞතිකවාදය යනු අඳුරු කුටියක් තුල නැති කළු පූසෙක්ව සෙවීමය. ආගම්වාදය යනු අඳුරු කුටියක් තුල නැති කළු පූසෙක්ව සොයන අතර මම ඌව සොයාගත්තා කියා කෑගැසීමය. විද්‍යාව යනු අඳුරු කුටියක් තුල නැති කළු පූසෙක්ව ඉතා දීප්තිමත් විදුලි පහනක ආධාරයෙන් සොයන්නට වෙහෙස වීමය. ඉතින් ඇත්තටම අපි වර්තමානයේ තොරතුරු වලින් දැනුවත් වෙලා ඉන්නවට වඩා තොරතුරු නිසා අසරණ වෙලා කියලා කිව්වොත් ඒ කතාවේ වරදක් තියෙන විදිහකුත් නැහැ. ඉතින් අද අපට වැඩිපුරම හමු වෙන්නේ දැනුම සොයා යන්න. ඒත් හිතන්න ජලය මත නැගෙන තරංගයක් ගැන. අපි මොහොතකට මේ තරංගයේ දැනුම කියලා හිතුවොත් එහි පරිධිය තමයි අපේ සීමාව. ඒ කියන්නේ නොදැනීම. දැනුම වැඩි වෙන්න ඊට අනුරූපව අපේ නොදැනීමත් වැඩි වෙනවා.